නිස්සද්දත්තං සීලං සමාදියාමි. නිස්සබ්ද සීලය සමාදන් වෙමි. නිස්සබ්දතාවය මගේ අවශ්‍යතාවයක් නෙමෙයි. ඒක මගේ පාරමිතාවේ අවශ්‍යතාවයක්. මාර්ගඵල නිවන් අවබෝධයට තියෙන අවශ්‍යතාවයක්. අපි ඉස්සෙල්ලාම මනාකොට ප්‍රත්‍යක්ෂ කරන්න ඕන ධර්මතාවයක් තමයි මේ පංච භූත කියන එක. පඨවි, ආපෝ, වායෝ, තේජෝ, ආකාශ කියන මේ පංච භූත තමයි සත්ත්ව ස්වභාවය, භෞතික ස්වභාවය විදියට නිර්මාණය වෙලා තියෙන්නේ. හොඳට මතක තියාගන්න, සත්වයෝ විදියට භෞතික විදියට කියලා කිව්වේ නෑ. සත්ත්ව ස්වභාවයක් කියන වචනේ භාවිතා කළේ. ස්වභාවයක්. ඇත්තට සත්‍යයක් නෙමෙයි. භෞතික ස්වභාවයක් තියෙනවා වාගේ දැනෙනවා. ඇත්තටම ඒ තියෙනවා කියලා හිතෙන දේ එතන නෑ. වෙන දෙයක් තියෙනවා. ඒක මොකද්ද කියන එක මම දන්නේ නෑ. ඒ නිසා පංචභූත සත්ත්ව ස්වභාවයේ බවට, භෞතික ස්වභාවයේ බවට පත් වෙලා තියෙනවා. මේක හරියට අවබෝධ කරගත්තේ නැත්නම් බෝධිසත්වයෙකුට තමන්ගේ පාරමී සම්පූර්ණ කරලා නිදහස් වෙන්න බෑ. එයා දැනගන්න ඕනේ මොකද්ද මට වෙන්නේ, මොනවද මං කරන්නේ කියන එක. එතකොට පඨවි ධාතුවට, ඒ පඨවි ධාතුව තුල දත්ත ගමන් කිරීමේ වේගයක්. පඨවි ධාතුවට වේගයක් නෙමෙයි. පඨවි ධාතුව තුල දත්ත ගමන් කිරීමේ වේගයක් තියෙනවා. ආපෝ ධාතුව ද්‍රවය, ද්‍රාවණය, දීර ගතිය. ඒක තුල දත්ත ගමන් කිරීමේ වේගයක් තියෙනවා. වායෝ ධාතුවේ දත්ත ගමන් කිරීමේ වේගයක් තියෙනවා. තේජෝ ධාතුවේ ඒක හැමෝම දන්නවා. තේජෝ ධාතුව කියන්නේ ආලෝකය. තප්පරයට ලස්ස 2.88යි 94ක් විතර යනවා, 96ක් විතර. ඉතින් සාමාන්‍යයෙන් ඒක සම්මතයක් විතර ලක්ෂ 3ක් කියලා කියනවා. ආලෝකය ඒ කියන්නේ තේජෝ වල දත්ත ගමන් කිරීමේ වේගයක් තියෙනවා. ආකාශවලත් දත්ත ගමන් කිරීමේ වේගයක් තියෙනවා. එතකොට හිරේ ඉඳලා ඉරේ තේජෝ ධාතුවෙන් තරංගයක් එළියට නිකුත් වුණාම ඒ තරංගය, ඒ තේජෝ ධාතුව පවතින තාක්කල් යන වේගය තේජෝ ධාතුව ඉවරුණාට පස්සේ මයිනස් වෙනවා. තේජෝ ධාතුව නෑ, රස්නේ නෑ, මයිනස් වෙනවා. අන්න ඒ අවකාශය තුලත් ඒ අවකාශයට අදාළ වේගයෙන් ගමන් කරලා ඊට පස්සේ වායු ගෝලයට ඇතුල් වුණාම, ඕසෝන් තරයට ඇතුල් වුණාම ඒකට අදාළ වේගයෙන් ගමන් කරලා අපි ළඟට ඇවිල්ලා අපේ පටවියට වැදිලා පටවිය තුල ගමන් කරන වේගයත් එක්ක බැලුවාම ඉරෙන් එන ආලෝකය පියවර කීපයකින් එක එක වේග මට්ටම් වලින් වෙනස් වෙවි තමයි ඇවිල්ලා තියෙන්නේ. එහෙනම් විනාඩි 8 කොයි විදියටද වෙනස් වුනේ, කොච්චර වෙනස් වුනේද කියන එක මනලා බලලා නිශ්චිත වශයෙන් කියන්න බෑ. තාපසේ සමවැදිලා කිව්වාම ඔප්පු කරන්න රෙෆරන්ස් නැහැ. දෙකම ගැටලු සාගතයි. එතකොට පඨවි, ආපෝ, තේජෝ, වායෝ, ආකාශ කියන පංච භූතවල දත්ත ගමන් කිරීමේ වේගයක් තියෙනවා. සාමාන්‍ය චිත්ත වීති ගත්තාම චිත්ත වීතියක් තප්පරයකට ලක්ෂ 5ක විතර වේගයකින් භ්‍රමණය වෙනවා කියන එක හොයාගෙන තියෙනවා තපස්වරු. එච්චර රොටේෂන් ස්පීඩ් එකක් ඒකට තියෙනවා. ගමන් වේගය ගත්තාම ඒ චිත්ත වීතිය ගමන් කරන්නේ ඩෙල්ටා වලින්ද, තීටා වලින්ද, ඇල්ෆා වලින්ද, බීටා වලින්ද, ගැමා වලින්ද, ඇඩ්වාන්ස් ගැමා වලින්ද කියන එකට මත ඒකේ වේගය තීරණය වෙනවා ෆ්‍රීකවන්සි එක. එතකොට ඩෙල්ටා වල ඉන්න කෙනෙක්ගේ සාමාන්‍යයෙන් තප්පරයට බඹයක් විතර තමයි කියන්නේ.
ඒ කියන්නේ මගේ උස වගේ එවනල්ල වැදුනා වගේලු යන්නේ. ඒ නිසා සමාධියෙන් ඉන්න කෙනෙකුට බුදු කෙනෙකුට මහරහතන් වහන්සේ කෙනෙකුට අට සමාපත්තිලාභී තාපසයෙකුට මොනවාරි කෙරුවොත් එයා පැය 24 පව් කරන්නේ නැහැ. මේ හන්දියේ ඉඳලා ඊළඟ හන්දියට යන්න හම්බෙන්නේ නැහැ. ඒ සීමාවෙන් එළියට යන්න හම්බෙන්නේ නැහැ. මොනවාරි එකකින් එයාට ක්‍රියාත්මක වෙනවා කියලා කියනවා. ඇයි යන වේගය බොහොම කෙටි නිසා එතනම ළඟ නැමෙනවා ඒක තරංගේ. ආපහු වෙනවා. ඒ නිසා ඒක වැඩි දුර යන්න හම්බෙන්නේ නැහැ. ගොඩාක් ක්‍රූර වෙච්ච, දරුණු වෙච්ච, දරදඬු වෙච්ච අසත්පුරුෂ කෙනෙකුට මොනාරි කෙරුවාම එයා ඉන්නේ ගොඩාක් ගැමා ලෙවල් එකෙන්, ඇඩ්වාන්ස් ගැමා ලෙවල් එකෙන්, එහෙම නැත්නම් බීටා ලෙවල් එකේ තරංග වලින් එයාගේ චිත්ත වීති ගොඩාක් දුර යනවා. එච්චර දුර යනකොට යන්න තියෙන්නේ පොළොව වටේනේ. ඉතින් පොළොව වටේ කැරකෙනකොට පැය 24 වටයයි. ඉතින් වට ලක්ෂයක් කිව්වාම දවස් ලක්ෂයක්නේ. 360 පහෙන් බෙදලා අවුරුදු වලින් අදලා, මාස වලින් අදලා, දින වලින් අදලා, ඉතුරු ගාන පැය වලින් අදලා, ඒකෙත් ඉතුරු ගාන විනාඩි වලින් අදලා බැලුවාම ඉතින් සෑහෙන කාලයක් යනවා ඒක ප්‍රතිඵල දෙන්න. ආශිර්වාද ගත්තාමත් ඒ වගේම තමයිලු. ගොඩාක් සමාධි සුවයෙන් ඉන්න මාර්ගඵල වල ඉන්න අයගේ ආශිර්වාදය ගොඩාක් මහත්ඵල ආනිසංසදායකයි. ඒක ආයුෂ දීර්ඝ කාලීනයි, ප්‍රතිඵලයට යන කාලය කෙටි. ඒක බුදුරජාණන් වහන්සේ වෙනත් විදියකට දේශනා කරනවා. පෘථග්ජන කෙනෙක් දානෙ දුන්නාම ඒකේ ආනිසංස කොච්චරද කියලා කිව්වම තාම ස්වල්පයයි කියලා කියනවා. පෘථග්ජන කට්ටිය 100ක් විතර එකතු වෙලා දානෙ දුන්නාම සෝවාන් මාර්ගයක ඉන්න කෙනෙක් දානෙ දුන්න එකට සමාන, එක්කෙනෙකුට සමානයිලු අර 100. සෝවාන් මාර්ගයේ ඉන්න අය 100ක් විතර එකතු වෙලා දානෙ දුන්නාම ඒක සෝවාන් ඵලයක ඉන්න එක්කෙනෙක් දෙන දානෙක ආනිසංස වලට සමානයිලු. මේ විදියට ගණිත ක්‍රමයක් දේශනාවල තියෙන එක ඒ විදියටද වෙනස් විදියටද නිවැරදිව බලලා දැනගන්න. හැබැයි ඒ වගේ ක්‍රමයක් දේශනා කරලා තියෙනවා. ප්‍රතිඵල දෙන ආනිසංස දෙන ක්‍රමවේදය තුල අවබෝධය වැඩි වෙන්න මාර්ගඵල වැඩි වෙන්න එයාගේ සිත පිරිසිදු වෙන්න ප්‍රභාස්වර වෙන්න එයාගෙන් ඇති වෙන ප්‍රතිඵලය ඊටා ගැඹුරුයි කියලා තමයි දේශනා කරන්නේ. එහෙනම් අපේ සිත ගොඩාක් පිරිසිදු කරන්න ඕනේ. අලුතෙන් ඉපදිච්ච බබෙක් වගේ. එයාට කිසිම මමත්වයක් නැහැ. ලස්සන ඇඳුම් ඉල්ලන්නේ නැහැ. එයාට ලොකු වාහන ඉල්ලන්නේ නැහැ, ගෙවල් ඉල්ලන්නේ නැහැ. එයාට පොරවන්න මොනවාරි දෙයක් ඉල්ලන්නේ නැහැ, ඇඳක් ඉල්ලන්නේ නැහැ. එයාට කිසිම අවශ්‍යතාවයක් නැහැ. දෙන දේ කනවා, දෙන දේ බොනවා, වැටිච්ච තැන නිදා ගන්නවා. අපේ මනස අලුතෙන් ඉපදෙච්ච පුංචි බබෙක් වාගේ ප්‍රභාස්වර වෙන්න ඕනේ. කිසිම නාමයක රූපයක කෙලෙසයක් ගනුදෙනු කරන්න බෑ. එහෙම ගනුදෙනු කරනවා නම් දැනගන්න රාත් වෙලා නැහැ. ගහක් දැක්කාම, ගලක් දැක්කාම, කාන්තාවක් දැක්කාම එක සමාන වෙන්න ඕනේ. පුටුවක වාඩි වුණාම පිට වැදෙනවා, පුටුව ඇන්දේ වෙනසක් දැනෙන්නේ නැහැ. ඒ වගේ කාන්තාවක් බැරි වෙලාවත් පිටිපස්සෙන් දුවගෙන ළඟේ වැදුනොත් ඒ විදියට දැනෙන්න ඕනේ. කයත් පටවි. අපට දෙන දානෙත් පටවි. කයට කෑදරකමක් නැහැනේ. එහෙනම් බාහිර පටවියටත් කෑදරකමක් එන්න බෑ. බාහිර ක්‍රියාකාරීත්වයට ගැටෙනවා, ද්වේෂ වෙනවා, වෛර කරනවා කියලා කියන්නෙම මගේ ක්‍රියාවක් තියෙනවනේ, මමත් පංචභූතනේ. ඒකටත් මං ගැටෙන්න ඕනේ, ඒකටත් මං ද්වේෂ කරන්න ඕනේ, වෛර කරන්න ඕනේ. එහෙම කරන්නේ නැහනේ. Tamanට ආදරෙන්නේ. රැයට හොරෙන් පොල් කඩන මනුස්සයෙක් උදේට නැගිටලා කොණ්ඩේම පීරනවා. දත් මැදලා මූණ හොදලා කොණ්ඩේ පීරලා දැන් මූණ බලනවද ලස්සනට ඉන්නවද කියලා. ඇයි එයාට ආදරේ. නීතියෙන් එයාව ප්‍රතික්ෂේප කරලා, සමාජයෙන් එයාව ප්‍රතික්ෂේප කරලා, එයා අසත්පුරුෂයෙක් කියන ලේබල් එක එයාට අලවලා
එයාට එයා විරුද්ධ නැහැ. එයාට එයා ආදරෙයි. බලන්න. එහෙනම් අපේ අඩුපාඩු ලක්ෂයක් තිබුණත් අපි ගිහිල්ලා කණ්ණාඩි ළඟට ගිහලා අපේ කනට අපි ගහ ගන්නවද? කනල්ල ඕම මිරිකනවා. ඇයි මේ විදිහට කතා කරන්නේ? මේ විදිහට ඇසිරෙන්නේ? බලන්න අර වැඩිහිටි භික්ෂුන් වහන්සේට කතා කරපු විදිය කොච්චර නිന്ദාසාගතද? මේ විදිහට කතා කරන්නද මානකම දුන්නේ බුදුහාමුදුරුවෝ කියලා අපි අපට ගහලා බැනලා තරවටු කරලා අපහාස කරලා විවේචනය කරලා එහෙම කරන අවස්ථා තියෙනවද? නෑනේ. අපි අපිව නිදහස් කරගන්න, නිවැරදි කරගන්න උත්සාහ කරන්නේ. ඉතින් උන්වහන්සේ මට තරහා යන විදිහට ඇසුරුනේ ඇයි? ඉතින් මම උන්වහන්සේට වඩා බහලයි. ඉතින් බහලේ පුණාම උන්වහන්සේ ඉතින් මට අනුකම්පා කරන්න එපාය. මගෙත් එක ගැටුනේ. ගැටිච්ච නිසානේ මට තරහා ගියේ. ඇයි ගැටුනේ? ගැටුනේ ඇයි? මේ විදියට ප්‍රශ්න අහනවා මිසක් මගේ දුර්වලකම, අඩුපාඩුව, අසත්පුරුෂකම, දුස්සීලකම, අසංවරකම කවදාකවත් මම නියතමානීව පිළිගන්නේ නැහැ. මගේ අඩුවක්, දුර්වලකමක් කවදාකවත් මම එලා දකින්නේ නැහැ. ඒ කියන්නේ මට මම ආදරෙයි. මොනම දේ වුණත් මම නිවැරදි කියන තැන මම ඉන්නවා. මගේ අඩුව පිළිගන්නෙම නැහැ. අනුන්ගේ අඩුව තමයි මම දකින්නේ. මෙන්න මේක සිතේ ස්වභාවය. මේ පඨවි ආපෝ තේජෝ වායෝ ආකාශ කියන පංචභූත ඒකරාශි වෙච්ච එක වරදක් නෙමෙයි. අර අඩුපාඩු දුර්වලකම් එක තිබිච්ච විඥානයක් මේ අස්සේ රිංගුණානේ. රිංග ගත්තානේ. පළපදියම් වුණානේ. ඔන්න ඔතන තමයි ප්‍රශ්නේ තියෙන්නේ. මේ පඨවි ධාතුව මේ කය කැමැති සියලු සත්වයත් එක්ක සමගියෙන් සාමයෙන් සහෝදරත්වයෙන් ඉන්න අර ඇතුලේ තියෙන කෙනා එහෙම ඉන්න බෑ. එහෙම බත් කාලේ ඉන්න දෙන්නේ නැහැ මිනිසුන්ට. ඉතින් එයා කරදර කරනවා. පංචභූත කැමැති නියතමානි වෙලා කීකරු වෙලා අවංක වෙලා ජීවත් වෙන්න ඇතුලේ ඉන්න කෙනා කැමැති නෑ. එයා කියන එහෙම යටත් වෙන්න ආත්මගරුත්වය මොකද වෙන්නේ? ආත්මගරුත්වය රැක ගන්න ඕන. මොනවා කරන්නත් තමකම රැකෙන්න ඕන කියලා ඇතුලේ කෙනෙක් කියනවා. මෙන්න මේ ධර්මතාවය මනාකොට තේරුම් ගන්න නිස්සබ්දය අවශ්‍යලු. බලන්න නිස්සබ්ද සීලය කොච්චර වැදගත්ද කියලා. පඨවි ධාතුවේ අසංවරකම ආපෝ ධාතුවට දැනෙනවා. ආපෝ ධාතුවේ අසංවරකම වායෝ ධාතුවට දැනෙනවා. වායෝ ධාතුවේ අසංවරකම තේජෝ ධාතුවට දැනෙනවා. තේජෝ ධාතුවේ අසංවරකම ආකාශ ධාතුවට දැනෙනවා. ආකාශ ධාතුවේ අසංවරකම සිතට තමයි දැනෙන්නේ. බලන්න පංච භූතවලම දුර්වලකම් අඩුපාඩු සිතට දකින්න පුළුවන්ලු. එතකොට සිත තැම්පත් වෙන්න ඕනේද නැද්ද? ඒ නිසා තමයි නිස්සබ්ද සීලය මෙච්චර උතුම් කියලා කිව්වේ. මම කලබලයට ඇවිදිනකොට මම දැනගන්නා මාර වැඩේ මම ටිකක් කලබලයිනේ. අනිත් ඔක්කොම දිහා බලනකොට මාව වෙනම පේනවා. සිත දැනගන්නවා පටවිය කලබලයි කියලා. සංවේදී වෙනවා, අඬලා, වැළපිලා, ගාථා කියලා බිම පෙරලිලා එකක් කරනවා. මම සංවේදී වුණා. මගේ ආපෝ ධාතුව සංවේදී වුණා කියලා මගේ සිත කියනවා. ප්‍රශ්නයක් ඇහුවාම උත්තරේ පැය කමාරක් දිගයිලු. ආපු කෙනාට ප්‍රශ්නේ මතක නැහැ. එයා වැඳලා කියන ස්වාමීනි උත්තරේ නම් හරිම ප්‍රබාස්තරයි. මගේ ප්‍රශ්නේ පොඩ්ඩක් මට මතක් කරන්න. මගේ ප්‍රශ්නේ මට මතක නැහැ. උත්තරේ දීපු කෙනාට පොළොව පලාගෙන යන්න හිතෙනවලු මාර වැඩේ. එච්චර අසංවර උත්තරයක්ද මන් දීලා තියෙන්නේ. අපිටත් හම්බෙලා තියෙනවා එම වික්ෂුන් වහන්සේ නම. පඨවිය කියන්නේ මොකද්ද කියලා අහුවාම විසුද්ධි මාර්ගයේ ඉඳලා සද්ධර්ම රත්නාවලියේ ඉඳලාම විස්තර කරනවා. අඩුම උත්තරේ තමයි පැය. වැඩිම උත්තරේ ආපු කට්ටිය කියන පැය පාමාරක් කාලා තියනවලු. උත්තරේ එච්චර දිගයි. කවදාක්වත් උත්තරේ අහන මිනිස්සුන්ට ප්‍රශ්නේ මතක නැහැ.
ඒ තරම් දිගයි. වායුවේ අසංවරකම අපට දැනෙනවා. මම මීට වඩා සංවර විය යුතුයි, ක්‍රමානුකූල විය යුතුයි, සම්මා වාචාවට එකඟ විය යුතුයි, දෙතිස් කතා වලින් වැළකිය යුතුයි. චිත්ත වීතිවල අසංවරකම සිත දන්නවා. අපි දන්නේ නැද්ද දැන් මේ වස්තුව දැකලා මම ලෝභ වුණා කියලා? මම දන්නේ නැද්ද අර සත්වයා දැකලා මම පටිඝ වුණා කියලා? මම දන්නවා. අපේ චෛතසිකවල හැම අඩුවක් දුර්වලකමක්ම අනුන් දන්නේ නැති වෙන්න පුළුවන්. හැබැයි මම දන්නවනේ. මොකද පරක්කු ඉක්මනට එන්න එපාය. ඒ කියන්නේ ප්‍රමාදයට මං ගැටෙනවා කියන එක. මීට වඩා වේගෙන් එයා එන්න ඕනේ කියලා බලාපොරොත්තු වුණා කියන එක. මට අවශ්‍ය වෙලාවට ඒක ගෙනල්ලා දුන්නේ නැහැ කියන අමනාපය. එයා කටයුතු කරන්න ඕනේ මගේ අවශ්‍යතාවයට. එයාගේ ක්‍රියාදාමය මට ප්‍රියමනාප නැහැ. මගේ සිත සතුටු වෙන විදිහට එයා ජීවත් වෙන්නේ නැහැ. බලන්නකෝ තියෙන දුර්වලකම් ටික. මෙන්න මේ චිත්ත වීති එළියට දාන්නේ අපි. හැබැයි සිත දන්නවා මේ විදිහට මෙයා හිතනවායි කියලා. එතකොට අපේ සම්පූර්ණ චරිත කතාව, ඒ චරිත කතාවේ අඩුපාඩු දුර්වලකම් සේරම ටික අපේ සිත දන්නවා මෙයා මේ වගේ කෙනෙක්. දැන් අපි මොකද කරන්නේ? මේ නිස්සබ්ද සීලය. කවදාකවත් නිස්සද්දත්තං සීලං සමාදියාමි කියලා කිව්වට වචී නිස්සද්දත්තං සීලං සමාදියාමි, පඨවි නිස්සද්දත්තං සීලං සමාදියාමි, සංවර නිස්සද්දත්තං සීලං සමාදියාමි එහෙම කියලා නෑ කොහෙවත්. නිකම්ම නිකන් නිස්සබ්ද සීලේ සමාදන් වෙමි. නිස්සබ්ද සීලය කියන්නේ මොකද්ද ස්වාමීනි? කට සම්බන්ධ නෑ. කට බේස් කරේ නෑ, මූලික කලේ නෑ. නිස්සබ්ද සීලය කියන්නේ කයේ තියෙන ශබ්දය අඩු කරන්න, කයේ කලබලය අඩු කරන්න, සීලේ ශබ්දය අඩු කරන්න, වේගය අඩු කරන්න, කතාව අඩු කරන්න, සිතවිලි අඩු කරන්න, ගනුදෙනු අඩු කරන්න. ඇස කන දිව සම නාසය සිත කියන සලායතන වලට තමයි මේ සීලය දීලා තියෙන්නේ. නිස්සද්දත්තං සීලං සමාදියාමි, ඇස කන දිව නාසය සමසිත. නිස්සද්දත්තං සීලං සමාදියාමි සමානයි ඇස කන දිව නාසය සමසිත. කට විතරක් සංවර, හැබැයි යන්නේ පැයට කිලෝමීටර් 40ක වේගෙන්. හරිම කලබලයි. මොනවාරද හොදන්න ගියාම බඩ මුට්ටු වැටෙනවා, සද්ද කෝප තියෙන සද්ද හැතට හැෙනවා. ඉතින් ඒ සීලෙන් වැඩක් තියෙයිද? ඊට වඩා හොඳයි නිස්සබ්ද සීලේ සමාදන් නොවි සාමාන්‍ය විදියට ඉන්න එක. නිස්සබ්ද සීලය දෙන්නේ ආයතන අය නිස්සබ්ද කරන්න. ඇයෙන් දකින රූප ප්‍රමාණය අඩු කරන්න. කනට ඇහෙන ශබ්ද ප්‍රමාණය අඩු කරන්න. කටින් කතා කරන වචන ප්‍රමාණය අඩු කරන්න. කයේ අසංවරකම අඩු කරන්න. චිත්ත වීතිවල ප්‍රමාණය අවම කරන්න. කෙටියෙන් කියනවා නම් අපේ පාරමිතාව ෆ්ලයිට් මෝඩ් දානවා. සයිලන්ට් මෝඩ් එකට දානවා. ඔක්කොම සංවරයි. බොහොම සංසුන් ඉඳුරන් ඇත්තෙක් විදියට නිස්සබ්දව අවම සිතුවිලි වලින් අවම ශබ්ද ශ්‍රවණය තුල තැම්පත් වෙන එකට තමයි මේ සීලය දුන්නේ. ඒක පුරුදු කරන්න. ඇයි ඉස්සවකාශෙටනේ පල්ලෙහා තියෙන ඔක්කොම වේදිකාවේ නටුන් ටික පේන්නේ. ඉස්සවකාශයේ උඩම තියෙන්නේ. එතනින් පල්ලෙහාට භූතය එකින් එකට නිර්මාණය වෙලා පටවිය අන්තිමට නිර්මාණය වෙලා ඔක්කොම ටික පේන්නේ ඉස්සවකාශයටලු. ඒ නිස්සබ්ද
තාවයටලු. එහෙනම් මම නිස්සබ්ද වෙන්න මට දැනෙනවා මගේ සිත වේගයේ වැඩි, සිතවිලි ධාරිතාව වැඩි, කල්පනා කරනවා ඉවරයක් නෑ. ඇයි දෙයියනේ මෙච්චර කිතන්නේ? පොඩි දේවල් එක්ක මෙච්චර එලවන්නේ ඇයි? දුවන්නේ ඇයි? කලබල ඇයි? මෙන්න මේ විදියට තමන්ගේ සිත විසිරෙන ස්වභාවය තමන්ට දැනෙන්න පටන් ගන්නවා ආයතන නිශ්ශබ්ද වුණාම. හැයෙනකොට ඉන්න බෑ, කකියනවා, උත්තර දෙන්නමයි හිතෙන්නේ, බනින්නමයි හිතෙන්නේ, ගැටෙන්නමයි හිතෙන්නේ, තමන් නිවැරදි කියලා ඔප්පු කරන්නමයි හිතෙන්නේ. ඒකට ලෝකෙම තියෙන රෙෆරන්ස් ටික ගන්නවා. අසුවලා මේම කළා, මෙසෝලා මේම කළා, බුද්ධ කාලේ බුදුරජාණන් වහන්සේ මේම කළා, ඒ නිසා මම මේම කළයි කියලා නිවැරදි කරන්න උත්සාහ කරනවා. බුදුරජාණන් වහන්සේ කළා, ඉතින් මුන්නාසේ බුදුරජාණන් වහන්සේනේ. ඔබ වහන්සේ බුදුරජාණන් වහන්සේද? එහෙනම් බුදුරජාණන් වහන්සේ කරපු යමාමා පෙරහරත් පාන්න එපාය. රුවන් සක්වලෙන් වඩින්න එපාය. ඇයි ඒ ටික කරන්නේ නැත්තේ? ඒවත් කරන්න එපාය. බුදුරජාණන් වහන්සේ මේම කළා, ඉතින් ඒ නිසා මමත් මේම කළා. ඒක පිළිගන්න බෑ. බුදුරජාණන් වහන්සේට එහෙම කරන්න අයිතිය තියෙනවා. ඒත් උන්වහන්සේ බුදුරජාණන් වහන්සේනේ. මට තියෙන අයිතිය මොකද්ද? දස සීලයවත් හරියට රැක ගන්න බෑ. ඒ නිසා දවස් 10න් 10ට මං සිල් ගන්නවා. ප්‍රාතිමෝක්ෂ සංවර සීලය හරියට සමාදන් වෙන්න බෑ. ඒ නිසා දෙපාරක් පෝය කරනවා. සීමාවේ දොර හැරගත්ත ගමන් මෙහෙම ඉඳගෙන බුදුහාඳුරන්ට සමානව බුදුරජාණන් වහන්සේ මේම කළා, ඒ නිසා මමත් මේම කළා. පුදුම කතාවක් නේ. බලන්න අපේ ජීවිතවල අපේ මාන්නේ නඩත්තු වෙන හැටි. අපි නිවැරදි කරගන්න උත්සාහ කරනවා මිසක් වරද පිළිගන්නේ කොහොමද කියන එක ගැන උත්සාහ කරන්නේ නැහැ. මම හරි කියන කොප්පු කරන්න උත්සාහ කරනවා. මම වැරදි කියන නියතමානිය පිළිගන්න ඒ ශ්‍රේෂ්ඨ ගුණය ගැන කවදාවත් හිතන්නේ නැහැ. පාරමී වල අඩුපාඩු, මුසාවාදා ශික්ෂාපදයේ තියෙන දුර්වලකම් හරියට සමාදන් වෙලා නැහැ. අපේ ජීවිතවල සියලෝම අඩුපාඩු දුර්වලකම් විනිවිද පේන්න නම්, ඒවා නිවැරදි වෙන්න නම් ඉස්සෙල්ලාම ආයතන අය සමාදන් වෙන්න ඕනේ. නිස්සබ්ද සීලය. නිස්සබ්ද වෙන්න ඕනේ. වාඩි වෙලා නිස්සබ්දව බලාගෙන ඉන්න කෙනාට තමයි මොනවද පේන රූප, ඒ නිසා අට ගන්න චිත්ත වීති, සිතේ කලබලය, මේ හැම එකක්ම දකින්න පුළුවන්කම ලැබෙන්නේ. හොඳම උපමාව දියැලකින් ගලන වතුරේ ඉබ්බෝ ඉන්නවා, මාළු ඉන්නවා, හැබැයි පේන්නේ නැහැ. උඩ තින වැව් වලින් ගලාගෙන එන්නේ. ඒකෙන මාළු ඉබ්බෝ හැවිල්ලා දියැලෙන් යනවා, නමුත් පේන්නේ නැහැ. හැබැයි පල්ලෙයා වැවට ගිහලා තැම්පත් වෙලා නිස්කලංක වුණාම මාළු ඉබ්බෝයි විනිවිද පේනවා. විසිරිච්ච මනසයි සමාදන් වෙච්ච සිල්ගත වෙච්ච මනස අතර තියෙන වෙනස මේක. ඒ නිසා තමයි සිතට මෙච්චර සිල් දෙන්නේ. එකක් කැඩුණත් සිල් ගන්නවා, දෙකක් කැඩුණත් සිල් ගන්නවා. මොකවත් කැඩුන්නේ නැහැ. ඒ දවස් 14න් 14 සිල් දෙනවා. දස සීලය කරනකොටගෙන සිත කොච්චර තැම්පත් වෙනවද, ඉක්මනවද, එච්චර දුරට ආයතන අයේ අඩුපාඩු දුර්වලකම් විනිවිද පේන්න පටන් ගන්නවා. ඒ පේන දේවල් අදා ගන්න පුළුවන් හැකියාව ලැබෙනවා. කලබල නැහැනේ. පේනවා. මම තැම්පත් වෙන්න භෞතික විද්‍යාත්මකව මගේ කයේ තරංගවල ධාරිතාව ක්‍රමානුකූලව පාත එළනු ලබනවා. පල්ලයට යනවා. ඉටියේ ගැමානම් බීටා වෙලා ඇල්ෆා වෙලා තීටා ගින් නවතිනවා. සිතට පුදුම සෑල්ලුවක් දැනෙනවා. කයට ලොකු විවේකයක් දැනෙනවා. මුළු පරිසරයම මං වෙනුවෙන් නිශ්ශබ්ද වුණා වගේ දැනෙනවා. මගේ ලෝකේ භ්‍රමණය වෙන්නේ නතර වුණා වගේ දැනෙනවා. විනාඩිය ගොඩාක් ලොකුයි වගේ දැනෙනවා. විනාඩිය පැයක් වගේ දැනෙනවා. එහෙම දැනෙච්ච අවස්ථා අපිට තියෙනවා, අපේ ජීවිතවල තියෙනවා, අත්දැකීමෙන්ම තියෙනවා.
තප්පර පාකට සිතවිලි කීයක් අට ගන්නවද? ඒ සිතවිලි තුල තියෙන ධර්මතාවයන් මොනවද? ධාරිතාවන් මොනවද? බීටා ඇල්ෆා තීටා ඩෙල්ටා කියන ෆ්‍රීකවන්සි තත්වයන් මොනවද කියලා ගවේෂණය කළාම සිතුවිලි 60ක් 70ක් හම්බ වෙලා. ඒ චෛතසික හැම එකක්ම වෙන වෙනම අඳුනගෙන එක චෛතසිකයක් වෙලා ක්‍රියාවක් බවට පත් වෙනවා නම් මොන වගේ ක්‍රියාවක්ද මොන වගේ අදහසක්ද මොන වගේ චරිතයක්ද කියන එක ගණන් අදලා බලනකොට විනාඩියක් වගේ තමයි ගිහින් තියෙන්නේ. හැබැයි ඒක ඉතින්නේ පැය දෙකක විතර යෝනිසෝ මනසිකාරයක් විදියට. ඒ කියන්නේ විනාඩියට තියෙන තප්පර 8ට පැයක විතර වැඩ හරන්. ඒ තාපසයාට දැනෙනවලු කාලය බොහොම හිමින් යනවා වාගේ. විනාඩිය ලොකුයි වාගේ. පැය දවසක් වාගේ දැනෙනවා. එයා චිත්තක්ෂණවලට අඩු වෙලා අවම වෙලා වැඩ කරන නිසා ඒ තාපසයා තප්පරයට කරන වැඩ අපිට පැයකටවත් කරන්න බෑ. එක සෙනෙයකට එයා ඒ තරංග චිත්ත වීති ඒක තුල තියෙන තොරතුරු ගවේෂණය කරලා ඇරිලා බලනකොට වෙලාව යන්නේ නැහැ. ඇයි දන්නේ මේ වෙලාව යන්නේ නැත්තේ? වෙලාව යනවා. තාපසයා වෙලාවට වඩා වැඩ කරන නිසා කාලය එයාගේ පිටිපස්සෙන් යන්නේ. හැබැයි පෘථිවිජන ලෝකයේ මිනිස්සු උර්ලෝසුවල පිටිපස්සෙන් දුවනවා. වෙලාව නැහැ. ප්‍රභු කෙනෙක්ගෙන් කතා කරලා වෙලාව දැ වෙපයිම නැහැ. ලබන මාසේ 13 වෙනිදා පුළුවන් නම් එන්න. අනිද්දා මේ මනුස්සයා මැරෙනවා. ලබන මාසේ 13 වෙනිදා තමයි දින දීලා තියෙන්නේ. ඇයි වෙලාවක් නැහැ. බුදුරජාණන් වහන්සේ ළඟට පැය 24 ඕනම වෙලාවක ගියාම ඕනම අවස්ථාවක වෙලාව තියෙනවා. පාන්දර 1ට ගිහිල්ලා කිව්වහම බුදුරජාණන් වහන්සේ ආනන්ද භාග්‍යවතුන් වහන්සේ පිණ්ඩපාත භික්ෂුන් වහන්සේලා දෙනමක් වැඩලා වඩින්න කියන්න මේ පාන්දර 1 බුදුරජාණන් වහන්සේ අවైలබල් භාග්‍යවතුන් වහන්සේ ලෝක සත්‍ය වෙනුවෙන් පැය 24ම උන්වහන්සේ සූදානම් අපොයින්ට්මන්ට් දෙන්නේ ඒ එන වෙලාව තමයි අපොයින්ට්මන්ට් එක. ඒ වෙලේ කතා කරනවා පාන්දර 1ට කතා කරනවා 3ට කතා කරනවා 4යි කාලට ඇවිල්ලා ඒත් කතා කරනවා. බුදුරජාණන් වහන්සේ ජේෂ්ඨ වනසේක අග්‍ර වනසේක ශ්‍රේෂ්ඨ වනසේක බුදු ගුණ නිකන් කිව්වේ නෑ. ඒවායේ චරිතවල භෞතිකව ප්‍රායෝගිකව දැකලා තමයි ලිව්වේ. බුදුරජාණන් වහන්සේ කියන්නේ මෙන්න මේ වගේ චරිතයක්. දෙකට ගියත් උන්වහන්සේ වැඩ ඉඳලා මොකද ප්‍රශ්නේ වඩෙන්න කාරණේ කියන්නේ. කාලෙට කලින් වැඩ කරපු උත්තමයන් වහන්සේලා උරලෝසු ඒ අයගේ පිටිපස්සෙන් දුවගෙන ආවලු. කාලයට කලින් ගමන් කරලා කාලේ තරණය කරලා අඩු ආයුෂක් හම්බුනොත් ඒ අඩු ආයුෂ තුළ ලක්ෂයක ආයුෂවල කරන්න තියෙන වැඩ ටික කරලා 120 කාලේ ඉපදිලා ලක්ෂයක කාලේ ඉපදිලා කියන්න ඕන 84000ම කියලා. සෙල්ලන්නේ නැහැ වැඩේ. කාලයට කලින් ගිහිල්ලා 84000ක් ධර්මස්කන්ධ කියන්න ආයුෂ ලක්ෂයක් ඕනේද? හැබැයි ඒ සම්බුදුරජාණන් වහන්සේලා 5000 කාලේ ඉපදුනා 10000 කාලේ 20000 කාලේ 40000 කාලේ 60000 කාලේ 80000 කාලේ මොන කාලේ ඉපදුනොත් ලස්සට අදාළ 84000 කොහොමත් කියනවා. එහෙනම් දවසට පැය භාගයක් විතර විවේක අරගෙන පැය 23ක් විතර වැඩ. පැය 23ක් විතර වැඩ. අර ලක්ෂයට යන කාලේ කොහමරි අඹාගෙන ගිහිල්ලා කොහමරි එක පව් කරනවා. අපේ ජීවිතවල අපි අපේ පාරමිතාව එහෙම අඹාගෙන ගියාද? උරුලෝසු අපේ පිටිපස්සෙන් ආවද? නෑනේ. අතරට එලාම් තියෙන එලාම් එක වදිනකොට අතගාලා උරුලෝසු අරගෙන ටක් ගාලා ඔබනවා අරක. ඔබලා නිදා ගන්නවා. විනාඩි 10ක් යනකොට ආයි දෙවණි එක වදිනවා. ආයි අතගාලා ඔහොම ඔබනවා. ආයි නිදා ගන්නවා. තව විනාඩි 10කින් ඇයෙනකොට මේක කනක් අරගෙන විසිකලා උරුලෝසු ජනලෙන් එළියට. කැලෑ විසිකලා නිදා ගන්නවා 8 වෙනකම්. ඇයි ඒ? උරුලෝසු යනවා මම පිටිපස්සෙන් දුවනවා.
3ට එලාම් එක තියලා 2යි කාල 2:20 වෙනකොට නැගිටලා ගිහලා එලාම් එක ඕෆ් කරනවා. අන්න උරලෝසුව පිටිපස්සෙන් එනවා ඒ කට්ටියගේ. කවදාකවත් එලාම් වදිනකන් ඉන්න එලාම් එකට කලින් ඈරිලා එලාම් එක ඕෆ් කරලා වැඩ කරනවා. උරලෝසුව පිටිපස්සෙන් එනවා. පොඩ්ඩක් ඉන්න තාපසයන් වහන්සේ මේ මෙච්චර වේගෙන් යන්න එපා කියලා පිටිපස්සෙන් කෑ ගගා දුවගෙන එන උරලෝසුව. බෝධිසත්වරුන්ගේ ජීවිතේ එහෙම තියෙන්න එපාය. පාරමිතාව එහෙම තියෙන්න එපාය. වීරිය කියන්නේ ඕකට. පාට ඇරෙන්න ඕනේ 4:40 පාට එලාම් එකක්, පාට එලාම් එකයි, පායි 10ට එලාම් එකක්, පායි 20ට එලාම් එකක්. එලාම් 5ක් විතර තියෙනයි. එකක් අදනම දන්නවා තව විනාඩි 15ක් තියෙනවා කියලා. ඒක ඕෆ් කරලා නිදා ගන්නවා. දෙවෙනි එක පායිනේ ඊළඟ එක පායි 20ට වැදෙනවානේ. විනාඩි 10ක් ඇති. පිණ්ඩපාත යන්න කියලා ඊළඟ එකත් ඕෆ් කරනවා. අපි එහෙම කරනව නෙමෙයි. එහෙම කරනවා නම් කරන්න බලාපොරොත්තුවක් තියනවා නම් බැරි වෙලාවත් එහෙම දේවල් වුණා නම් උරලෝසුව තමන්ගේ ඉස්සරහින් යනවා කිලෝමීටර් ගාණක් දුරින් කෑ ගන්නගෙන තමන් පිටිපස්සෙන් දුවනවා කියලා හිතා ගන්න. පාරමිතාව ගොඩාක් දුර්වලයි. ඈරිලා ඉටියත් මැරෙනවා. දවසම නිදාගත්තත් මැරෙනවා. හේතුව ඉපදිච්ච හැමෝටම මරණය තීරණය වෙලා ඉවරයි. අපි හිතාගෙන ඉන්නවා පොළවට ඉපදෙනකොට අපිට ටිකට් එකක් දීලා තිනවා ඉපදීමේ ටිකට් එකක්. නෑ. ඩිපාචරුත් එක්ක තමයි දීලා තියෙන්නේ. අප් ඇන්ඩ් ඩවුන් තමයි හම්බෙන්නේ ටිකට් එක. අපි හිතන අප් විතරයිද නෑ. ඩවුන් එකත් ඒකේ තියෙනවා. ඉපදෙනකොටම මරණය තීරණය වෙලා ඉවරයි. කොහොමත් මැරෙනවනේ. පාරමී පුරලා මැරෙනවා. සිල් රැකලා මැරෙනවා. ජීවිත කාලෙම වෙරි කියන්නේ මොකද්ද කියලාවත් දැනගන්න නැතුව මැරෙනවා. අවුරුදු 90ක් ජීවත් වෙලා තිනවා. එක කාන්තාවක් දිහාවත් රාගෙන් බලලා නැහැ. මැරෙන මොහොතේ ඒක සී කරනවා. මගේ බ්‍රහ්මචර්යානුභාවයෙන් අසුවල් දිව්‍ය ලෝකෙ දොර හැරෙන්න කියලා කිව්වාම දෙවිවරු කෑ ගාගෙන යනවා විමාන අරගෙන. ඇයි ඒ? එයාගේ සීලානුභාවය එච්චර ශක්තිමත්. එයා අදිස්ථාන කරනවා. කො අපිට අදිස්ථාන කරන්න මොනවාරි තියෙනවද? ඉපදිච්ච දවසේ ඉඳලා නඩුනේ කියලා තියෙන්නේ. අනුන්ට බැනපු එක හැරෙන්න වෙන මොනවද අපි කළේ? මිනිස්සු එලා දකින්න එක හැරෙන්න වෙන මොනවද කළේ? මිනිස්සුත් එක්ක ගැටිලා අමනාප වෙලා තරහා වෙලා වෛර බැඳ ගන්න එක හැරෙන්න වෙන මොනවද කළේ? ඉපදිච්ච දවසේ ඉඳලා බියුටි සෙන්ටර් ගන්න ගිහිල්ලා ලස්සන වෙන එක හැරෙන්න වෙන මොනවද කළේ? ඉපදිච්ච දවසේ ඉඳලා කඩවල් ගන්න කෑම කකා ඇවිද්දා. වෙන මොනවද කළේ? එක අදිස්ථානයක් කරන්න පුළුවන් එක ගුණයක් හරියට ශක්තිමත්ව වැඩුවද? අද දැනගමු අපි. දස සීලය නෙමෙයි. දස සීලෙන් එක සීලයක් හරියට ශක්තිමත්ව වඩලා කළු ගලක් දිහා බලලා මේක හතරට පැලෙන්න ඕනේ මගේ සීලානුභාවයෙන් කිව්වොත් හතරට පැලෙනවා. අද්දුටුවයි සත්‍යයි. ඒ සීලෙට එච්චර ශක්තියක් තියෙනවා. ඒ සීලයේ තරංගේ ධාරිතාවට මුළු විශ්වය ඔල්ලන්න පුළුවන්. උපසම්පදාවෙන් අවුරුදු 10යි කියනවා 20යි කියනවා 30යි කියනවා. සිවුරු හැරියයි කියලාත් පස්සේ කියනවා කට්ටිය. එහෙනම් ඒ අවුරුදු 20 මොනවද වැඩුවේ? මොනවද පුරුදු කළේ? කෝයේ මානකමේ ගෞරවය පාරමිතාව කෝ? බුදුරජාණන් වහන්සේට ශාසනයට තිබිච්ච විශ්වාසය කෝ? කාන්තාවකට ඇවිල්ලා එච්චර ලොකු පරිණත භික්ෂුවක් අරගෙන යන්න පුළුවන් නම් ඒ භික්ෂුවගේ මහානකම වැට උඩනේ තිබිලා තියෙන්නේ. හරි දුර්වලයිනේ. වස්තුවට සොලවන්න බෑ. රාගයට සොලවන්න බෑ. දේපල වලට වත්කම් වලට හොල්ලන්නවත් බෑ. එහෙම තියෙන්න එපාය. අරටුවට හැන ගැව්වා වගේ මානකම.
රාගෙට අත්හැරෙනවා මහානකම, භූමියට අත්හැරෙනවා මහානකම, දේපල වලට අත්හැරෙනවා මහානකම. එහෙනම් ඒක හුලකට ගැලවෙන සුළු මහානකමක්. එහෙම තියෙන්න එපායි මහානකම. චතුබ්බි වාතේ අසම්පකම්පියෝ. සතර දිබ්බාගෙන් එන කෙලස් වාතයට සුලිසුලඟට කම්පා වෙන්නේ නැහැ. සතර දිබ්බාගේ මොන පීඩනේ ආවත් භික්ෂුවගේ මහානකම ඔලවන්න බෑ. කම්පා නොවන සිතන්. ඒ තරම් සීලයෙන් විනයෙන් පාරමිතාවෙන් ශක්තිමත් කියන එකේ කිව්වේ. මෙන්න මේ සිල්වත් භාවය පාරමී වලින් වීර්ය සම්පන්න ස්වභාවය අපි තුල ඇති වෙන්න නම් අපේ අඩුපාඩු දුර්වලකම් නිවැරදි වෙන්න ඕනේ. අපේ කෙලෙස් නිරෝධ වෙන්න ඕනේ. ඒකට කෙලෙස් මොනවද කියලා දැනගන්න නිස්සබ්ද වෙන්න ඕනේ. දුවන මිනිසෙකුට කොහොමද සංවරකමක් උගන්වන්නේ? උදේ ඉඳලා රෑ වෙනකන් කෑ ගගා ඉන්නවා. ඒ මිනිසයාට කොහොමද වචී සංවරය ගැන උගන්වන්නේ? ඉතින්ලා කෑ ගන්න එක නතර කරන්න එපාය. දුවන එක නතර කරන්න එපාය. කන් දෙක විවේක කරන්න එපාය. අපි කියන දේ ඇහෙන්න. අපි කියලා කිව්වේ විශ්වයට. පංචභූත උදේ ඉඳලා රෑ වෙනකන් අපට බණ කියනවා. අපි ආන්නේ YouTube වල වෙන වෙන දේවල්නේ. Facebook වල වෙන වෙන දේවල්නේ. රේඩියෝ එක දාගත්ත වෙලේ ඉඳලා වෙන වෙන දේවල්නේ. එහෙනම් විශ්වය කියන දේ අපට ඇහෙන්නේ නැහැ. මුළු විශ්වයම එකතු වෙලා නාම රූප බවට පත් වෙලා අපට නිවන කියනවා. හැබැයි අපි බලන්නේ වෙන ඒවානේ. මිනිස් අඳන් යන හැඳම්, ඒකේ තියෙන අඩුපාඩු, දුර්වලකම්, අසංවරකම් මේවනේ බලන්නේ. එතකොට විශ්වයේ පෙන්වන රූප අපට පේන්නේ නැහැ. කෙලෙස් එක්ක උදේ ඉඳලා රෑ වෙනකම් කල්පනා කරන කෙනෙකුට විශ්වය දෙන චිත්ත වීති අඳුන ගන්න බෑනේ. ඒකට යෝනිසෝ මනසිකාර කරන්න ඕනේ. නිරෝධ ගාමිනී ප්‍රතිපදාවේ රැඳෙන්න ඕනේ. එහෙනම් අනවශ්‍ය විදියට ඉතන දේවල්, අම්මා ගැන කතා, තාත්තා ගැන කතා, අඹුවා ගැන කතා, දරුවෝ ගැන කතා, ගම ගැන කතා, සහෝදර කතා, නෑකම් කතා, ඉඩම් ගැන කතා, දේපල ගැන කතා, තමන්ගේ ඒ කාලේ කරපු අධ්‍යාපන උපාධි ගැන කතා, දක්ෂකම් ගැන කතා, පරම්පරා කතා, ඔක්කොම කතා නතර කරුවාම තමයි ඥානය පිළිබඳ කතාව විශ්වය අපට කියන්නේ. ප්‍රඥාව පිළිබඳව කතා අපට කියන්නේ. එහෙනම් යෝනිසෝ මනසිකාර කරන්න, නිරෝධගාමිනී ප්‍රතිපදාවේ රැඳෙන්න, අපේ සිත පැවැත්මට අදාළ සිතුවිලි වලින් නිදහස් වෙන්න ඕනේ. මේ ටික වෙන්න නිස්සබ්ද වෙන්න ඕනේ. ඒ නිසා තමයි මේ නිස්සබ්ද සීලය මෙච්චර උතුම් කියලා කියන්නේ, වැදගත් කියලා කියන්නේ, තාපසයෙකුට අනිවාර්යයි කියලා කියන්නේ. නිස්සබ්ද සීලය කට සංවර කරන්න දීපු එකක් නෙමෙයි. කටේ සීලයක් නෙමෙයි. වචී සීලයක් නෙමෙයි. ඇස, කන, දිව, නාසය, සමසිත ආයතන අයම සංවර කරන්න, සිල්වත් කරන්න, සමාධි කරවන්න, නිස්සබ්ද කරන්න දීපු සීලයක්. මෙන්න මේ සීලය කරනකොටගෙන තමන්ගේ සම්පූර්ණ කයේ පැවැත්මේ චර්යාවේ සියලු අඩුපාඩු දුර්වලකම් මනාකොට තේරුම් අරගෙන ඒ හැම අඩුපාඩුවක් දුර්වලකමක්ම නිවැරදි කරගන්න දක්ෂ වෙමු. සියලු දෙනාටම තෙරුවන් සරණයි.